தேசபாலனே யதார்த்தே தவஸ். ஆய்வான் சுப சந்தியாவாக ஹிதோதுனே அப்பே வடசரஹான பலன ஹிந்து தமிழ தாய்ப்பொங்கல் சமரன சியலு பத்திமத்துண்டு பிரீத்திமத் வாசனாவாந்த தாய்ப்பொங்கல் மங்கல்யாக் வேவாய்க்கல் அப்படி பிரார்த்தனா கண்ணோம். ஏக்கம் அப்பே ரட்டட அப்பே தயட்ட அப்பே ஜாத்திட்ட அப்பே ஆகமட்ட அப்பே அதான மே சேம கட்டியுத்தகட்டும் சேம தின திவ்யங்கேம் பிஹிட லபியவாக்கல் பிரார்த்தனா கண்ணோம். ஹபை அப்பி ஹெமதினாகேம் பிஹிட லபலா தேசபாலகங்க பிஹிட நுழபுனோத் அப்பி அசரணம் வேணும். ஏனிசா ரட்டையே தேசபாலனே திபின தென் வெமின் திபின தேவல் உணு உணு வெவின தேவால் வெண்ண யான தேவால் கன அப்பி டிக்கா கலியன் கதாக்கன வெடசிரஹானார் அது அப்பட்ட எம துருத்துரு எக்கத்துக்கரகத்து கெனெக் இன்னோ மகே வெடசிரஹான் எக்கத்துவிலா ஒப்பே ஹிதவாத் மாத்வேதி ஸ்ரீபால் வண்ணியார சாய்பால் ஸ்ரீபால் மகாத்மியா எக்கம தேசபாலனத்தேக்க ஆகமிக வத்தாவத்தோல்ட அமத்தரவ ரட்டே பவத்தின மே தேசபாலன கிரியாவலி பிலிபந்து பொம சக்ரியவ கட்டியுத்து கரண பொம அவதியின் பசுன சுவாமின் மகான்சே நம குலப்பின சுமங்கல் சுவாமின் மகான்சே அப்ப சமக அது கதாபாட்டிக் பண்ண சுவாமின் மகான்சா அவசராய் உலப்பினி அமதுரணி மனம் மகான்சேகின் தனகானட்ட கெமதி தென் பவத்தின தத்துவத்தைக்கும் ஜனாதிபதி துமா கர்ணலத பிரகாஷியான் எத்துமா பசுகே தவசக கியனவா ஹெமோம் லேஸ்வின பலாத் சபா சந்திட்ட கியலா ஏக்கம் ரட்டே ஜனாதிபதிமா தவத்தனக அதாஸ் பலக்கல்ல திபுனா தென் அதை பத்திரத்தியனவா மே ரஜே விவஸ்தாபித்த மண்டல சன்ஸ்தா ஆயத்தனவில் சபாபதி தனத்துரு முள்புட்டு புறவான் ஏ வகையும் எத்துமா கினாவ வினம ஜனாதிபதி லேக்கமுறையாக அச்சனின் சக்கர லேக்கா உபாதி தரையன் வினட்டோனே சேஷஸ்ரீ வசரதாயக பல புரிந்து தாம ஹுந்தாய் ஏக்கமா தஹூனா அப்பட சதுசே ஹொர சாத்திக ஹதலா மண்டலவில் முள்புட்டுவல்ட பத்துச்ச கண்டாயமா கந்துராங்கான்னட்டா அவஸ்தாவில் லபியத்து சியலு தேவல் ரட்டே பொது ஜனதாவோட சம்பந்தம் ருஷான் யஹபாலனேனே அப்படி பிரார்த்தனா கரே அப்படி இல்லா சிட்டி பலாபுரத்துனே திம்மே யஹபாலனே அதுலட்ட ஹொரு வஞ்சனிக்கோ ரிங்கா கனீம நிசா ஏ சிஹினே பிரார்த்தனாவ அப்பே பொந்தவிலாகியா மங்கிதனவா ஜனாதிபத்துமாட்ட திகின் திகட்டம ஜன இக்க பத்திங்கின் ஜனாதிபத்துமா திகின் திகட்டம உற்சாகத்தா மே ரட்டத்துல ஏக்கின தத்துவ அதிகரான் நமுத் அவாசனாவகட்ட மே செசு நாயக்கியான்ட்ட ஏ உமனாவத்தி பென்ஹே ஓன் பெண்ணுவாட்ட இவனி உமனாவாக தீனமாக கியலா ஏ உமனாவின் பெஹரவ வெச்ச வினத் உமனாவன் சா அரமுணு தமா ஏ புஜ்ஜுலாங்க திப்பே பகுகிய காலவக்கானுத்தியர் அப்படி வெல்வத்தேம அவருது விசாக்கியாட்ட மே சன்ஸ்தா மண்டலவல்ட்ட பத்தெச்ச சபாபதி ஒரு கவுது அத்தியக்ஷக மண்டலவல கிரியாக்கருப்பு அய கவுது கிரியாக்காரி அத்தியக்ஷக வரும் கவுது சந்தையாக கில்லலை பெறதுனாம ஏகத்தமாய் சுதுசுகம ஹெட்டி தக்வி அப்பிக்க கமாக்னே அத்தியாமர சுதுசுகம மூலிக சுதுசுகம கர நொகனீம கெட்லுவாக்னே நமுத் ஓன்கே கிரியாக்காரித்வ அப்படி வெளுவத்தேம ஹெம ஆயத்தனையாக்ம மில்லியன பில்லியன ட்ரில்லியன கணினி ஸ்ரீலங்கன்னுக்கு அத்துலுவ மே ஆயத்தன மி லாப உபயன ஆயத்தன அலாபய பெண்ணும் கலே ஏகட்ட வரதி நெத்தாங் அகாரியாட்சம கலமனா கரணி சா வஞ்சாவ தூஷணி மே கங் மே அமதிவரு மெத்திவரு பஸ்ஸே வானோல துரவால் அறிந்த துரவால் வகாண்ட மே பாவட இல்லாண்ட இட்ட மினிசு சந்தையா தினுவாட்ட பஸ்ஸே ஹை கோர்ட்டுக்கு தாகனி ஆனால் மே தனத்துரு இல்லைங்க வேணா சுதுசுகமாக்னே அரகத்தமாய் சுதுசுகம் ஏகடமா இக்க உதாரணம் ஆண்டுக்கார தூரத்தை வகை சுதுசுகமாக நே மம ஹிதான் போகொல்லாக மகத்தாண்டுக்கார ஏ கொள்ளுங்க யாம் கிசி தேசபாலன பரிணபத்த பாவியாக எக்காவே மங்கியாக ஒபத்துமா நிக்காங்க அப்பி பலுவத்தேம தான் பகுகிய காலே அரலிகா மந்திரி அத்துல பிரஜாதந்திரவாதிய வெனுவின் கண்டாயமாக பெணே ஹிட்டியா தவ கண்டாயமாக நகரசபா பித்தனி இசராதி இசரா ஹட்டகாக்தாகன பெணே ஹிட்டியா பஸ்ஸே தேங் மே பத்கரப்பு அத்தியாட்சக மண்டல போகோமையாக மம் நம் பலுவா பத்கரில் எப்போவாயி பகுத்தரையாக கார உபவாசில் மூணு பேதங்கன்னு ஹிட்ட போவாய் ஒபத்துமாலாக ஆயத்தனி இஸ்ரா மூணு பேதங்கன ஆப்புவாய் ஒய் விரோத்தா தாக்க போய் அர்லீகா மந்திரி ஜனாதிபதி மந்திரி இஸ்ரா விரோத்தா தாக்கல பிரஜாதந்திரவாதி இல்லப்புவாய் ராஜனோட சன்னிதான் நியோஜனை கரப்புவாய் ஹிட்டியா வேணும் சுதுசுகாங்க டெக்குனே சுதுசுகான் நெத்துனா தே ஆயத்தனையிட்ட சாதாரண அக்கல திப்பனா ஏக கேட்டலு கூத்துனே மே ஆயத்தன திகிங் திகட்டம அலாபலபமீன் மே பவத்வாகினிய ஆயத்தனவுனா ஏங் ஜனதாவட தமாயக்கே பது மத பது பட்டவமின் க ஜனதாவ தமாய் பீடாவட பத்திரசா ஏனிசா ஜனாதிபதி வரையா கத்த
හොඳ තීරණයක් මේ සුදුසුකම් මත පුද්ගලය පත් කිරීම සංස්ථා මණ්ඩලවල මම දැක්ක හැබැයි අගමැති කාර්යාලයට නිවේදනයක් හරි ඉල්ලීමක් ගිහිල්ලා තිනවා මෙහෙම පත් කිරීම කරන්න බෑ අපිට ජනාධිපතිතුමා චක්‍රලේඛ යනු පත් කරන්න ගියොත් කවුරුත් පත් කරන්න බෑ කියලා එහෙම නොත ඒකත් ආයිත් හකුල ගන්න වෙයිද නීතිය හකුල ගත්තොත් අපරාධනේ මොකද නීති දාලා හකුල ගන්න පත් කරන්න බෑ කියලා කතාවක් නෑ මේ රටේ ඉහළ සාක්ෂරතාවයක් තියෙන රටක් උපාදාන වෘත්තිකයෝ ඉන්නවා ඕන තරම් සුදුස්සෝ ඉන්නවා මෙහෙම බැරි හෙන්තයි ඔපත් කරන්න උගත් මිනිහෙක් දැන උගත් මිනිහෙක් උපාධියක් ගත්ත මිනිහෙක් උසස් අධ්‍යාපනයක් ලැබ මිනිහෙක් දේශපාලනඥ පස්සේ පන්දම් අල්ලගෙන යන්න යන්නේ නැහැ නේ කුමන හෝ රැකියාවක නිරත වෙලා ඉන්නවා දැන් ස්වේච්ඡාවෙන් ආරාධනා කරොත් එහෙම රටේ මාධ්‍ය හරහා රෂාන් ඕගොල්ලෝ පටන් ගන්න සංස්ථා මණ්ඩල වලට අධ්‍යක්ෂවරුන් පත් කරනවා සභාපති පත් කරන සුදුසු ඔය කියන චක්‍රලේඛයට අනුව සුදුසුකම් තියන ඉල්ලංගට කිව්වොත් එහෙම පොලිමේ අර ජපන් යන්න කොරියන් යන්න ඉල්ලුම් පත්‍ර එනවා වගේ සුදුසු ඉල්ලයි ඒක බැල මෙහෙවරකම් කරලා දේශපාලඥයන්ගේ හැම ආවතේව කටයුත්තක්ම කරලා ඔවුන්ට ප්‍රශස්ති ගායනා සිද්ධ කරලා ඒ අය විතරයි මේකට පත් වෙන්නේ අපිට මේ රට හදා ගන්න ඕනේ අපේ සිරස මාධ්‍ය ආයතනයේ ඔබ හැමුවේ පසුගිය ඡන්දයකදී ඔබට මතක ඇති අපි එක ආදර්ශ පාඩයක් හැම නාලිකාවකම අරන් ගියා ඡන්දය ඔබේ අයිතියයි ඡන්දය ඔබේ අයිතියයි අපි ඒ පිළිබඳව කතා කළා දැන් ශ්‍රීපාල් මෙමර අපි රටට කිව්වා ඔක්කොටම කලින් රට පෙරට රට පළමුව පළමුව අපේ රට අපේ රටට ප්‍රමුඛත්වය ලබා දෙමු කියලා. හැබැයි සියලුම දේශපාලකයන්ට ඇමතිවරුන්ට තමන්ගේ ගනුදෙනු ටික කරගන්න වෙන්නේ අර සංස්ථා මණ්ඩල සභාපතිතුරු යටතේ. පත්වීම් ලිපි ටික දෙන්න වෙන්නේ ඒ අයට යටතේ. මේක නිකන් බූදලයක් වගේ රජයේ දේපල අවභාවිත කරන්න දෙන නීතිමය සහතිකයක් වගේ තමයි හැම ආයතනයකම නීති විරෝධී සංස්ථා සභාපතිවරු ක්‍රියාකාරී අධ්‍යක්ෂවරු සහ ඒ කියන්නේ අමතුතුමාගේ පෞද්ගලික කාර්ය මණ්ඩලය අයව තමයි පොලිටිකල් අපොයින්ට්මන්ට්ස් කියලා තමයි කියන්නේ. කියන්නේ සිවිල් සර්වන්ට් රාජ්‍ය සේවෙන් නෙමෙයි අපොයින්ට් කරන්නේ. පොලිටිකල් අපොයින්ට්මන්ට්ස් කියලා. මේක ඔබලා එකඟද මාධ්‍යවේදීන් හැටියට? නරෝෂන් අපිට ඒ කියන්නේ එකඟ නොවුනට දකින්න ලැබෙන හැමදාම මේ කාරණේ. මේක වෙනස් කරන ජනාධිපතිව තවුවේක සාර්ථක වෙන්නේ නැද්ද? නෑ නෑ ජනාධිපති මොකද ජනාධිපතිව ගොඩක් දේවල් හොඳට කරලා පස්සේ නෑ තියපු පියවර හොඳයි. ඔව්. දැන් අර ස්වාමින්වහන්සේ කියපු විදිහට තියපු පියවර හොඳ වුණාට දැන් මේකට සුදුස්සෝ ඕන තරම් ඇති. නමුත් අවසානයේදී දේශපාලන ලේකනේ ඒ ලිස්ට් එකේදී තමයි තෝරා ගැනීම සිද්ධ වෙන්නේ. දැන් මොකද හදන්න ඕනේ අගමැති කාර්යාලය අලියගහ මන්දිරේ. දැන් රෝෂන් මෙහෙම අලියගහ මන්දිරේ අයට හදන්න බෑ. චක්‍රලේඛ හරස් වෙලා තියෙන්නේ. ඔව් චක්‍රලේඛ හරස් වෙලා තියෙන්නේ. නමුත් අවසානයේදී වෙන්නේ ඕක ටිකක් අර සත්‍යයක් දෙක. දේශපාලන පරිගණකයක් වගේ UNP එකට නෑ රිද්දන්න කරපු වැඩක්ද නියන්? යටින් යටබඩට යන්නා වගේ වැඩක්ද? මෙහෙමයි තියෙන්නේ. නීතිගත කරන්න ඕනේ මොන ආණ්ඩුවාවත් මේ ක්‍රියාපලියතම තියෙන්න ඕනේ. මේක තියෙන්න ඕනේ. මේකනේ මේ අපිට දැන් ජාතික ප්‍රතිපත්තියක් කිසිම දෙයකට නැහැනේ. එහෙම එකේ දැන් මේ වගේ වැඩ පිළිවෙලකටත් ඉතින් ওই කාලෙන් කාලට ආවට මේව ජාතික ප්‍රතිපත්ති විදියට ගොඩනැගෙන්නේ නැහැ. හොඳටම දන්නවා ශ්‍රීපාල් හොරකම පටන් ගන්න ඔන්න ඔය තැන් වලින්. ඒක තමයි රෝෂන් දැන් මෙහෙමනේ දැන්. දැන් දැන් හිතන්නකෝ පාඩු ලැබුවාට ලාභ ලබන්න ඕනේ රාජ්‍ය ආයතන. ඔව්. කිසි වගවීමක් දැන් මැතිවරණයකට ඉදිරිපත් වෙලා ජයග්‍රහණය කරන්න බැරි වුණොත් ඒ අපේක්ෂකයට ටික කාලයක් ඉඳලා දෙනවා සංස්ථාපක සභාපති කෙනෙක් හෝ අධ්‍යක්ෂකවරයෙක් විදිහට පත් කිරීම කරනවා. ඉතින් ওই විදිහට තමයි ලිස්ට් එක හදලා තියෙන්නේ. මෙතුවක් කාලයකටම සිදු වුණේ. දැන් ආසන්නම දේ තමයි මේ මෑතකදී ඒ කියන්නේ දීවර සංස්ථාවට ඒ කියන්නේ විජිත් විද්‍යාමුණි සොයිසා ඇමතිතුමාගේ ඥාතිවරයෙක් ඇතුල් කරා. ඒ වගේම තවත් ආයතන ගණනාවකට එහෙම ඇතුල් වුණා. හැබැයි මේ පිළිබඳව ජනාධිපතිතුමා වහාම පියවර අරන් ඒ සභාපතිකම එතනින් ඉවත් කරා. හැබැයි දැන් සංස්ථා සභාපති හිරේ ගියා නේද? දැන් සංස්ථා සභාපති හිරේ ගියා. ජනාධිපතිතුමා පත් කළේ. පත් කරේ. ඔව්. ඒක තමයි. දැන් අලකලංචි වැඩ වෙනවා නේද? ඒ වගේ දේවල් වෙනවා. අවුල් වෙනවා. ඒකෙන් පේන්නේ එක දෙයයි නේ. ඒ කියන්නේ රවට්ටනවා. ඒ කියන්නේ මේ පත් කරන අය මොන පක්ෂයේ වුණත් එක්කෝ මෙයාලගේ තියෙනවා මේ පොඩි පොඩි වංචාවලට සම්බන්ධ බවක්. හොඳයි. නැත්තම් මේක එළි වෙන්න විදියක් නැහැනේ. දැන් මේ කාරණාව රටට අපි කියන්නේ ඔබ දැනගන්න ඔබේ අයිතිය ඔබේ ආයතන මේවා. මේ කාගවත් ආයතන නෙවෙයි. සා අපිට අයිතියක් තියෙනවා ඒකට පත් වෙන්න කවුද කියලා හොයලා බලන්න. ගරු හාමුදුරු ස්වාමින් වහන්සේ ඔබ වහන්සේගෙන් මා දැනගන්න කැමති අපි UNP විරෝධී නොවේ. අපි රනිල් වික්‍රමසිංහ විරෝධී නොවේ. හැබැයි රනිල් වික්‍රමසිංහ මහත්මයා නායකයා හැටියට බැනුම් අහන්න වෙන වැඩ තියෙනවා. මොකද මේ මහා බැංකු බැඳුම් කරේ සිද්ධියම විගණකාධිපතිතුමා තම මාස ගණක විශ්‍රාම යන තියෙන. තුමාගෙන් අහුවොත් කියයි තුමා හදපු වාර්තාවක් තියෙනවා. අපි කිව්වොත් කිය මේ මාධ්‍ය මඩ ගහනවා කියලා. අපිට සමහර කෙනෙක් ජඩ මාධ්‍ය කියලා.
හැබැයි මං අහන්නේ 2015 මහා බැංකුව බැඳුම් කර වංචාවේ ඒ මොහොතේ සිදුවෙච්ච පාඩුව බිලියන 12ක් වුණා කියලා කිව්වා. දැන් එය ගණන් බලලා නැහැ තාම. දැන් 2016 අවුරුද්දේ ආයෙමත් මහා බැංකුව බැඳුම් කර වංචාවක් සිද්ධ වුණා. මේක තාම අත තියලවත් නැහැ පරීක්ෂණ වලට හරියට හොයලා බලන්නේ නැහැ. දැන් මහානේ අධිපතිතුමා හිටපු එකන තාම සිංගප්පූරුවේ හරි කොහෙ රටක. අපි හාමුදුරුවනේ මේ ප්‍රශ්න වල මුල මේවා. ඔව් රොෂාන් දැන් අපිත් එක තරහ වෙලා වැඩක් නැහැ. අපි රට මහා බැංකුව බැඳුම් කර වංචාව පිළිබඳව 2015 පෙබරවාරි මාසයේ 28 වෙනිදා 28 වෙනිදා මම හිතන්නේ ඔබේ අපේ කටපාඩම් මාධ්‍ය ආයතනයට ආපස්සට ගිහිල්ලා බැලුවොත් අපි තමයි පළවෙනියෙන් මේක රටට හෙලි කළේ ඔබේ ආයතනයෙන් තමයි ඒක ප්‍රවෘත්ති මගින් පළවෙනියෙන්ම ඔබ හසල බය නැතු වෙලා කතා කළා අපි කතා කළා බය නැතු අපි එදා පැහැදිලිවම කවදා හරි දවසක ඔයගොල්ලෝ ප්‍රවෘත්ති ප්‍රකාශය රිපීට් කරලා බලන්න පුළුවන් නම් රොෂාන් අපි කිව්වා මේ රටේ යහපාලනය හදලා තවත් අදිත්‍යමත් කෙනෙක් නෙමෙයි බහ බැංකුවට අවශ්‍ය කරේ කියලා අපි කිව්වේ කියලා නමුත් අද ඒ සිදුවීමත් එක්ක ඒ අලාභයේ විතරක් නෙවෙයි රොෂාන් අපි බලන්නේ දැන් මහා බැංකුවේ බැඳුම් කර වංචාව හරහා සිදුවෙච්ච ඍජු අලාභයනේ මේකත් එක්ක රටේ ආර්ථිකයට විජේ සංජිත කඩාගෙන වැටුණා එහෙන් පිටින්ම ආයෝජකයෝ රට හැරලා දැන් ඊයේ මම ප්‍රවෘත්ති බලනකොට දැක්කා රුපියල් ඇමරිකානු ඩොලර් බිලියනයක් ණය ගවන්න වෙලා බිලියන 3ක් ණය ගවන්න තියෙනවා මොකක්ද සංචිත අරන් යනවලු මිනිස්සු ඔව් මිනිස්සු එක පැත්තකින් රොෂාන් මේ වෙනකොට සංචිත විශාල වශයෙන් අරගෙන යනවා අනිත් පැත්තෙන් රොෂාන් ණය ගෙවන්න කිසිම ක්‍රමවේදයක් නැහැ තියෙන එකම ක්‍රමවේදය තමයි ණය ගැනීම එක පැත්තකින් ණය අරගෙන ණය ගෙවනවා එතකොට ඊළඟ ණය වාරිකයේ තව ලොකු ණය වාරිකයක් බවට දැන් මහින්ද රාජපක්ෂ මහත්තයා 2005 ඉඳලා ගත්තු ණය වගේම ප්‍රමාණය මේ අවුරුදු 3 මාසෙට මේ ආණ්ඩු අරන්ලු නමුත් අරන් ලු නෙවෙයි අරන් තියෙනවා ට්‍රිලියන ගණනක් නමුත් අරගෙන ණය අරගෙනීම ණය නැතුව රටේ යන්න බෑ කියන්න පුළුවන් ඒක හරි නමුත් ඒ ණය ගැනීම සහ රටේ සංවර්ධනය කියන දෙකේ පෙනීමක් තියෙනවා නම් දැන් මහින්ද රාජපක්ෂ මහත්තයා හොරකම් කරා කොට දැන් මේගොල්ලෝ ඇවිල්ලා කියනවා මේ තියෙන්නේ මේ හයිවේ මේ තියෙන්නේ මේ සම්මන්ත්‍රණ ශාලා මේ තියෙන්නේ නෙළුම් කුළුණ මේ තියෙන්නේ දැන් මේගොල්ලෝ පෙන්වන්නේ අන්න මොකද්ද මේ පෙන්වන කුළුණ දැන් මහා බැංකුව බැඳුම් කර වංචාව සිද්ධ වුණා ඒ ප්‍රධාන චූදිතය පිළිවෙල දැන් අපේ රටේ මිනිස්සුන්ට මේක ඉක්මනින් අමතක වෙන එක පුදුම කනගාටුවක් මේක දිගින් දිගටම ප්‍රධාන චූදිතය නෝ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ ඔහු යටතේ තමයි මේ බැඳුම් කර වංචාව සිද්ධ වෙන්නේ අද වෙනකොට ඒ අදාළ චූදිතෝ නීතියේ රැහැනට හසු කර ගන්නත් බැරි වුණා නීතියේ හිල් වලින් දැන් සානුකම්පිත ඇප ලැබිලා තියෙන ප්‍රධාන චූදිතයන්. එතකොට රටේ මහා බැංකුව මංකොල්ල කාලා අවුරුදු 3ක් යනකොට ඒ හොරු රටට නිරාවරණය කරලා අත්අඩංගුවට අරගෙන තමන්ගේ ගජ මිතුරෝ ගෙනහල්ලා නීතිය හමුඩට පමුණුවලා මෙතෙක් දඬුවන් දීමට නොහැකි වෙච්ච රජයක් ගැන ආයෝජකයෝ විශ්වාස කරා ඉතින් මේ පොඩි තනක් නෙවෙයි මේ ගාමීය බැංකුවක් නෙවෙයි කඩලා තියෙන්නේ ඒ නිසාද මේ ආයෝජක යනම යන්නේ මේ වගේ අනිවාර්යෙන්ම ඔවුන් බලාපොරොත්තු වෙනවා ආයෝජකයේ ක්‍රොෂාන් මේ රටට එන්නේ කාට හරි දොළපෙදීනේ දීලා සන්තෝෂ කරලා අතේ තියෙන පිච්චිය නැති කරගන්න නෙවෙයි නැති කරගන්න නෙවෙයි රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙන්නට ඔවුන්ට රට පිළිබඳව විශ්වාසයක් තියෙන්නට ඕනේ රටේ දේශපාලන නායකත්වයේ පිළිබඳව විශ්වාසයක් තියෙන්න ඕනේ මේ නායකත්වයේම තමන්ගේ යටතට නීති විරෝධී විදියට මහ බැංකුව ගන්න මහ බැංකුව තියෙනවනේ මුදල් අමාත්‍යාංශයක් දැන් තියෙන අද තියෙන්නේ මුදල් අමාත්‍යාංශය නමුත් අර වෙනම අමාත්‍යාංශයක් හදලා මේක අනිත් බැංකු ටික වෙන කට්ටියකට මහ බැංකුව අග්‍රමැතිව රනිල් වික්‍රමසිංහ මහත්මයා යටතට අරගෙන තමන්ගේ ගජමිතුරාව රටේ පුරවැසිභාවයක්වත් නැති වෙච්ච පුද්ගලයා නීති විරෝධී පත්වීමක් දීලා දින 56ක් යන කලින් මේ බැංකුවත් සුද්ධ කරලා අත් දෙක පියදාගෙන කට්ටිය බෙදා හදාගෙන ඔක්කොමත් ඉවර දැන් ජනාධිපතිතුමා දාලා තියෙන චක්‍රලේඛයට අනුව සභාපති අධ්‍යක්ෂ මණ්ඩලයට අවම සුදු කුසු ගන්න තියෙන්නේ මේක රටේ තනතුරක් දරන්නට වෙච්ච මූලික නීති තාණ්ඩක ව්‍යවස්ථාවට අනුව තිබීතු පුරවැසිභාවයවත් නැති පුද්ගලයෙක්ව තමයි ගෙනල්ලා මේ වංචාව කරන්නේ අද ලංකාවේ පවතින නීතිය හැටියට ඔවුන් වෙනුවෙන් ක්‍රියාත්මක වෙන්නේ මේ ජනාධිපතිතුමා කියනවා මම මූලික අවස්ථාවේදීම විරුද්ධ වුණා නමුත් එදා මට කෙලෙහි ගුණ දන්න මිනිහෙක් හැටියට රනිල්ට පිටුපාන්න බැරි වුණා ඒ නිසා රනිල් වික්‍රමසිංහ මහත්තයා මට ඒක ඉඩ දෙන්න සිද්ධ වුණා කියලා මේව නායකයෝ කියන කතාද හාමුදුරුවනේ ඇත්තටම මේ රොෂාන් ඒකේ යම් අඩුපාඩුවක් තියෙන පුළුවන් නමුත් මම ඒකට ගරු කරන ප්‍රකාශයට රනිල් වික්‍රමසිංහ මහත්මයා මෙතන තියලා සියලුම නායකයෝ ඉස්සරහා තියාගෙන
සියලු මාධ්‍ය තියාගෙන තමයි ජනාධිපතිවරයා ඒ ප්‍රකාශයර අගමැතිවරයාට ඉතින් අගමැතිතුමාට පුළුවන් කෝට් එක ගලවලා ගෙදර යන්න 2001 2002 ගියා වගේ මට ලැජ්ජ බය තියෙන නායකයෙක් මම මගේ ආණ්ඩුවක් හදාගන්න උඹලා කියනනම් මම නුසුදුසු කියලා මම යන්නම් දැන් වෙන රටවල කෝච් එක පීලිපැන්නත් ඉල්ලා අස්සේ 94 ගෙදර ගියේ 2002 2001 94 ගියානේ බ්‍රීෆ් කේස් එක ගන්න ගියේ මහත්මා ගතිය නෙවෙයි එහෙම නෝ ගියා නම් ගාමිණී සානායක මහත්තයා එතෙන්ද වැඩේ කරයි කියන බයට තමයි යා ආණ්ඩුව පිහිටවයි කියන බයට තමයි කපටි කොට ඒක මහත්මාකම කියලා කවුරු හරි කියනවා නම් ඒක දේශපාලනය නොදන්නා නේද මිස්ටර් ක්ලීන් එතුමා හොරගම් කළා නැහැ කියලා අපි අහලා තියෙනවා දැන් මේ ලංකාවේ වෙච්ච අපි කතා කරන ලොකුම හොරගම ගැන මේ මහ බැංකුව ගැන කතා කරන්නේ අනිල් වික්‍රමසිංහ මහත්මයා පවුල පවුල කෙනෙක් වත් මට මතකයි නැහැ ඔය රනිල් වික්‍රමසිංහ මහත්තයා කියන්නේ රොෂාන් හොරු සමහරක් වෙලාවට හොරගම් කරන ස්වභාවයක් තියෙනවා රොෂාන් හොරගම් කරන ස්වභාවයක් තියෙන එක්කෝ සමහර හොරු ඉන්නවා මහ දවාලේ හොරගම් කරනවා සමහරව ඉන්නවා අලුයම කාලේ හොරකම් කරනවා. කොහොම කාලේ යනුව උද්ජලන හොරකමේ ස්වභාවය වෙනස් වෙනවා. ඒ නිසා රොෂාන් රනිල් හැබැයි දැන් ලොකු වගකීමක් තියෙනව නේද අපේ හාමුදුරුවනේ. එක පැත්තකින් සංස්ථා සභාපතිවරු මේ මුල්පුටු වලට ඒ දූෂිත පුද්ගලව පත්වන එක වළක්ව ගන්න ඕනේ. තව පැත්තකින් අදාළයට දඬුවම් දෙන්න ඕනේ. යම් කිසි හේකින් ඔවුන් වැරද්දක් කළා නැත්නම් අපි මේ චෝදනා කරන පරිද්දට උන්ට ඔප්පු කරගන්න බැරි වුණොත් මේ චෝදනා කරපු ඔක්කොම නිරුත්තර වෙනවා. මේ රටේ මහ ලැජ්ජ නැති වැඩක් වෙනවා. මම ශ්‍රීපාලට හොරා කියනවා නම් මම ඔප්පු කරන්න ඕන ශ්‍රීපාලට හොරා කියලා. මම ඔබ වහන්සේ වැරදි කියලා කියනම නම් මම යුක්තිගරුක ඔබ වහන්සේ ඔප්පු කරන්න ඕනේ. එහෙම එහෙම බැනලා බැනලා ගිහිල්ලා අපි හැමෝම කොහෙටද යන්නේ? බැඳුම් කර වංචාවට අමතරව මහා බැංකුවේ තමන්ගේ සීමාව ඉක්මවා මහා බැංකුව මුදල් පෞද්ගලික පරිහරණය ලක් කරයි කියලා අපි අල්ලස්සෝ දූෂණ කොමිෂනේ දාපු පැමිණිල්ලක් තියෙනවා. මේ පැමිණිල්ලට අදාළව සියලු විමර්ශන කටයුතු සිද්ධ කරලා අවසානයි. ක්‍රෙඩිට් කාඩ් එකකින් අනවශ්‍ය බිල් ගෙවපු ඒවා, ගුවන් ගමන් රටේ විශාල වශයෙන් ගුවන් ගමන් ගියපු ඒවා, මේ ඔක්කොම කියලා අපිත් සාක්ෂි දීලා අවසාන කරා. ෆයිල් එක අවසානයි. දැන් නීතිපති දෙපාර්තමේන්තුවේ තියෙන්නේ මේක. මේකට වෙච්ච දෙයක් නැහැ. අනිත් එක ඔව් ශ්‍රීපානි තමයි දැන් රනිල් වික්‍රමසිංහ මහත්මයා ගැන දැන් කතා කරේ. එතකොට මලික් සමරවික්‍රම මහත්මයා පිළිබඳව දැන් චෝදනා එල්ල වෙනවානේ. දැන් අපි නෙමෙයි එක්සත් ජාතික පක්ෂයේම ඉන්න පසුබිම මන්ත්‍රී කණ්ඩායම ඔවුන්ගේ එකමහඬ වෙලා තියෙන්නේ මලික් සමරවික්‍රම මහත්මයා විවිධ චෝදනා වලට ලක් වෙච්ච කෙනෙක්. ඉතින් මේ වගේ කෙනෙකුට ඇමතිකම් දෙන්න ඕනේ නැහැ. අපි මලික් සමරවික්‍රම මහත්මයාගේ වැය ශීර්ෂයට අයවැයේදී සහය දෙන්නේ නැහැ කියලා පසුපෙළ මේ මන්ත්‍රීවරු එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු කණ්ඩායම ප්‍රසීමේදී පහුගිය සතියේදී නාම යෝජන ඊළඟ ඡන්දෙදී නාම යෝජනා ඕනද කියලා අහයි. ඔයාගේ ලිස්ට් එක කියන්න. ඒක එන්න ඕනද? ඔයාට මාතලෙන් එන්න ඕනද? ඔයාට මාතරෙන් එන්න ඕනද කියලා අහයි. අහලා ඒක තමයි රොෂාන් මම කියන්නේ. කියන්න පුළුවන් අපි සල්ලි දුන්නනේ ඒගොල්ලන්ට. අපි මිලියන 500ක් දුන්නනේ ශ්‍රීපාලේ ඔයාලට හදලා හැඩ ගන්න කියලා. තියෙන විදිය සල්ලි වලට ගන්න පුළුවන් ශ්‍රීපාලේ සල්ලි තියෙනවා නම් ඒක තමයි මේ ඔක්කොම මේ රටේ මොනවද සල්ලි දෙන්නේ? මේ ඔක්කොම රොෂාන් ඩීල්. දැන් ඔය මූණවල් බැඳගෙන ආපු කෑ ගහපු කට්ටිය මේ අයගේ ආයතන ඉස්සරහට ගිහිල්ලා කෑ ගහලා මේ හොරු වංචාකාරෝ අපෙන් හොරකම් කරපු සල්ලි දෙන්න කියලා කෑ ගහන්නේ. අධ්‍යක්ෂක මණ්ඩලයේ හිටපු කෙනෙක් මූණ බැඳන් ඇවිල්ලා හිටියන්නේ මෙතන. ඒක තමයි. දැන් මේ ලැජ්ජ නැති රටක ලැජ්ජ නැති ආණ්ඩුවක් ඉන්න රටක ලැජ්ජ නැති පුරවැසියෝ බවට පත් වෙන්න කලින් අපි මේ රට හදාගන්න ඕනේ. අපි විරාමයක් ලබා ගන්නට අවශ්‍යයි. අපි රාත්‍රී 7 ප්‍රධාන ප්‍රවෘත්තිවල සිරස්තල බලලා ආයමත් එකතු වෙමු. අපට දුරකථන ඇමතුම් විශාල ප්‍රමාණයක් ගලාගෙන එනවා සමා වෙන්න. ගුණසේකර මහත්මයා අයිබෝන් මේ ඔබතුමාලගේ වැඩසටහන බලන් ඉන්නකොට අපිට මේ එන ප්‍රශ්න අහන්නත් වෙලාවක් දීපුව ගැන ස්තුතියි. අපි දගෙන ගන්න කැමති රටේ සාමාන්‍ය ජනතාව හැටියට අපි වැඩ දැනුත් මේ කතා කරන්නේ උදේ පැය 10ක් වැඩ කරලා ඇවිල්ලා ගෙදර ඉන්න ගමන්. එතකොට මේ අපිට දැනගන්න අවශ්‍යලා දෙනුනේ දැන් රටේ රැකියා නැති ප්‍රශ්නයක් තියෙනවා. පරිධාරින් බිහි වෙනවා හැමදාම. දැන් අර පහුගිය දවස්වල ජනාධිපතිතුමා ඉදිරිපත් කළ තියෙනවා රාජ්‍ය සංස්ථා රට ආයතන වලට ප්‍රධානින් පත් කරගන්න චක්‍රලේඛයක්. ඒකට අනුව දැන් පත්වීම් දෙන්නේ නැතුව ඉන්න හේතුව මොකද? ඇයි එහෙම අදාළ සුදුසුකම් තියෙන මිනිස්සු ලංකාවේ නැතුවද? ඇයි එහෙම කියන එක තමයි මම දැනගන්න කැමති. මොකද දැන් මේ අපේ රටේ රැකියා ප්‍රශ්නයක් තියෙනවා. එතකොට උගත්තු හැමදාම බිහි වෙනවා. රටේ මුදල් වැය කරලා නිදහස් අධ්‍යාපනයෙන් අපි ජනතාව බිහි කරනවා. මේ ජනතාව අතරින් උගත්තු බිහි කරනවා. නමුත් මේ මේකට මේ ආයතන ටිකට රැකියාවල් දෙන්න මේ පත් කරගන්න නිලධාරී පත් කරගන්න රටේ ඒ අදාළ සුදුසුකම් තියන අය නැතුවද කියන එක තමයි අපි ජනතාව හැටියට අපිට තියෙන ප්‍රශ්නයක්.
හොඳයි ඔබ ඔබ පැහැදිලි වහන්නේ එහෙම නොකරන්න ජනාධිපතිතුමාගේ චක්‍රලේඛයේ පිළිල් නොගන්න හේතුව කරුණාකරලා ඒ දේශපාලන අධිකාරිය එළියට අවිලා කියන්න කියලා. ශ්‍රීපල් මහත්මයා මේ දවස්වල මොකද වෙන්නේ දැන් රටේ මිනිස්සු ආසයි දැනගන්න ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ආයෙමත් මම සූදානම් කියලා තියෙනවා වැසින් මහත්මයා විහිළුවට වගේ කියන් යනවා අපි බලමු කියලා චමල් මහත්තයා කියනවා මටත් ඕනනම් පුළුවන් කියලා. මේ මිනිස්සුන්ට හරි කටගැස්මවල් මේ හැබැයි මම අහන්නේ ඇඳුවේ ඒ ප්‍රශ්නේ නෙවෙයි ශ්‍රීපාල්. අර අපි කියන ඌරන් මේ දඟලනකොට හබන් කුකුලන්ටම රජ මගුල්නේ. මොකද ඌරෝ මඩලගේ නගිනකොට පණුව ටික උඩර ගැහුවාම හබන් කුකුලට අල්ලගෙන කන්න පුළුවන්. මං අහන්නේ මේ මෛත්‍රී මහත්තයයි මහින්ද මහත්තයයි රනිල් මහත්තයා අතර වැඩේදී රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක මෛත්‍රී මහත්තයා හැප්පෙනකොට මහින්ද මහත්තයාගේ ටීම් එකේ හොරු පරිස්සම්ද? මෙහෙමයි. දැන් අපි අපි කතා කරන්නේ බයි ශ්‍රීපාල්. එහෙම නේද? ඒක කතා කරන්නේ මහින්ද රාජපක්ෂ මහත්මයා හොඳ වෙන්න පුළුවන්. හැබැයි ආවටත් බෝධිසත්වෝ නෑනේ මේ රට මේ තත්ත්වර ගෙනාවේ. ඒකනේ ඔබලා විරුද්ධුනේ. දැන් මේ ප්‍රශ්නේදී ඒගොල්ලෝ පරිස්සම්ද මේ යාළු වීම තුල? දැන් මෙහෙමයි මේ පැත්තකින් තරහ වෙනවා මේ පැත්තේ යාළු වෙනවා. දැන් ඒක ඔක්කොම ඩීල් නිරෝෂාන්. දැන් ඔක්කොම ඩීල්. ඉතින් මේ හොඳට පේන දෙයක්නේ. දැන් ඇවිල්ලා මේ සුපාල් අපි කතා කරන එකක් ඩීල් එකක් වෙන්න පුළුවන්. නෑ ඉතින් ඔක්කොම ඩීල් නිරෝෂාන්. මේ මම කතා කරමු මිනිස්සු විශ්වාසයේ. නෑ අවංකවම කියනවා නම් දැන් මොකද්ද දැන් වෙන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ. එතකොට එක්සත් ජාතික පක්ෂය. දැන් මේ තුන සම්බන්ධයෙන් අරගත්තන් පස්සේ දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් කියනවා අපේක්ෂකය මෛත්‍රීපාල සිරිසේන මහත්මයා කියලා. එහෙම කියනවද? දැන් කීපයකම කියනවනේ. නෑ ඔෆිෂියලි කිව්වේ නෑ. නිල වශයෙන් කිව්වේ නෑනේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මීළඟ ජනාධිපති අපේක්ෂකයා අතිගරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන කියලා කිව්වද? දුමින්ද දිසානායකම. එයා මහලේකම් වෙලා ඉන්න වෙලාවට දිගටම කිව්වා. පක්ෂයේ ප්‍රබලයෝ කියනවා. හරි. එතකොට දැන් මේක ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ. පොදු ජන පෙරමුණේ බැසිල් රාජපක්ෂ මහත්මයානේ මේක හසුරවන්නේ. පොහොට්ටුව. පොහොට්ටුව. දැන් පොහොට්ටුවේ කණ්ඩායම දැන් කියන කාරණාවක් තමයි දැන් අපිට පාර්ලිමේන්තු මන්ත්‍රීවරු නැහැ. දැන් අපිට ඉන්නේ පළාත් පාලන ආයතන නියෝජිතයෝයි මේ අපේ මේ පළාත් සභාවල සමහර මන්ත්‍රීවරු මේ සමාජිකත්වයේ ගත්ත අය තමයි ඉන්නේ කියලා. එහෙමනම් ඔවුන් එකතු වෙලා තීන්දුවක් අරගත්තා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ අපේක්ෂකයෙක් තමයි මීළඟ ජනාධිපති වෙන්න ඉදිරිපත් වෙන්න ඕන කියලා. මේක ඔවුන්ගේ පළාත් සභා සංසදයේත් සම්මත වුණා. පළාත් පාලන නියෝජිත සංසදයේත් ඒකමද සම්මත කරා. මේක ඩීල් එක. ඒක සම්මත කරා. ඒක ඩීල් එකක් වෙන්න පුළුවන්. මෙතන රොෂාන් ඩීල් එකක් කියන්නේ මෙහෙමයි. මේක මෙහෙම කරන්න හේතුව දැන් අපිට තියෙන ආරංචිය අනුව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහත්මයාම තමයි ඊළඟ අපේක්ෂකයා කියලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රබලයන් කීප දෙනෙක් කියපු එකට කණේ පාරක් ගහන්න තමයි මේක කරන්න ඕන කියලා මේ අය අතරේ සාකච්ඡා වෙලා තිබුණේ. පොඩි පොඩි අය ඒ කියන්නේ මේ රිද්දිලි තමයි. මම ඒකයි කිව්වේ. පොඩි පොඩි අය අඳුනාට වැඩක් නැහැනේ. පොඩි පොඩි අය වැඩක් නැහැ. මහින්ද මහත්තයාවිල්ලා කිව්වොත් මල්ලිලා කටවහ ගන්න මමයි කියන්නේ මෛත්‍රී මහත්තර ජනාධිපතිනි ඉඩ දෙන්න. ඒක තමයි. මල්ලිලා මොකද කරන්නේ? මල්ලිලා UNP එකට යනවද? මට තේරෙන්නේ නැහැ මේ දේශපාලනේ. හම්දුරනේ මේක කියන්නේ. බැසිල් රාජපක්ෂ මහත්මයා කිව්වේ මීළඟ අපේක්ෂකයා ඉදිරිපත් වෙන්නේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණෙන් කියලා. හැබැයි පෙරමුණේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාද බැසිල් රාජපක්ෂ මහත්මයාද වෙන කවුද කියන එක කිව්වේ නැහැ. වින කවුද කියලා කිව්වේ නැහැ. හොඳයි හොඳයි අපේ මිනිත්තු ඇති වෙන ප්‍රවෘත්ති බලන්න තත්පර 10ක් වගේ අපි හඳුන. මං කියන්නේ ඒකයි. ඔය පල්ලෙහා මාලේ පහළ මාලේ ඔක පහළ ලෙවල් එකේ අය පුරසාරන් දෙඩුවට මහින්ද රාජපක්ෂ මේ අගමැති හැටියට දිනුරුන් දෙනකොට කවුරුවක්වත් දන්නේ නැහැ. කවුරුවක් දන්නේ නැහැ. හොඳයි හොඳයි ඔබට hina යනවා ඇති. මට ඇත්තටම අපි ඉස්සර වගේ ආවේගශීලී වෙන්නත් බෑ රණ්ඩු කරගන්නත් බෑ. මේ සියල්ලම අර කවුද කිව්වලු බර්ටල් බ්‍රෙස්ට් හරි කවුරුද කිව්වලු මේ සියල්ලෝම මේ රංග මණ්ඩලේ නළුවෝ සහ නිළියෝ අපි හැමෝම එක එක චරිත නිරූපණය කරනවා. ඒ අතරේ චන්දිකා කුමාරතුංග මහත්මිය එක්සත් ජාතික පක්ෂ ජාතික ලයිස්තුවෙන් පාර්ලිමේන්තුවට එන්නේ කොහොමද කියන එක හොඳයි බලමු අපි රාත්‍රියේ 7 ප්‍රවෘත්ති බලමු. සුබ රාත්‍රියක්.